ඒ භාග්‍යවත් බුදුවරුන්ගේ පරිනිර්වාණයෙන්, ඒ බුදුවරුන්ගේ සම්මුඛ ශ්‍රාවකයන්ගේ පරිනිර්වාණයෙන්, ඒ සම්බුද්ධ සම්මුඛ ශ්‍රාවකවරයන්ගේ ඇතවැසි වූ නන්වැදෑරුම් නම් ගොත් ඇති නන්වැදෑරුම් ජාතියෙන් නන් කුලයෙන් නික්ම පැවිදි වූ යම් මේ පශ්චිම ශ්‍රාවක කෙනෙක් වූවාහු නම් ඔහු ඒ ශාසනයේ ඉතා දීර්ඝ කාලයක් තැබූහ. ශාරිපුත්‍රයනි, යම්සේ නන්වැදෑරුම් පුෂ්පයෝ මලස්නේ තැන්පත් කරන ලද්දාහු යැන් මනාව බඳනා ලද්දාහුද, වාතය තෙමේ ඔවුන් නොවිසුරුවාද, අන් තැනකට නොයවාද, තුබූ තැනින් පහ නොකරේද? ඒ කවර හෙයින්ද යත් සුදුසු පරිදි ඒ මල් හුයින් ගෙතුණු හෙයිනි. මෙපරිද්දෙන්ම ශාරිපුත්‍රයනි, ඒ භාග්‍යවත් බුදුවරුන්ගේ පිරිනිවීමෙන්, ඒ බුදුවරුන්ගේ සම්මුඛ ශ්‍රාවකයන්ගේ පිරිනිවීමෙන්, ඒ සම්මුඛ ශ්‍රාවකයන්ගේ ඇතවැසි වූ නානා නම් ගොත් ඇති නානා ජාතියෙන් නානා කුලයෙන් නික්ම පැවිදි වූ යම් මේ පශ්චිම ශ්‍රාවක කෙනෙක් වූවාහුද, ඔහු ඒ ශාසනයේ බොහෝ දිගු කලක් තැබූහ..